පොලිස් විශේෂ කාර්ය බලකායේ ශ්‍රී ජයවර්ධනපුර විශේෂ මෙහෙයුම් විධානය විවෘත කිරීම ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. දෙදහස් විසිදෙකේ ජූලි මාසයේදී රට තුළ නීතිය හා සාමය ස්ථාපිත කිරීමට කටයුතු කළ නිසා එළඹෙන සැප්තැම්බර් 21 වනදා තම ඡන්දය භාවිත කර ජනාධිපතිවරයෙක් තෝරා ගැනීමට රටේ ජනතාවට අවස්ථාව ලැබී ඇති බවයි ඔහු එම අවස්ථාවට එක්වෙමින් සඳහන් කළේ. එදා අපරාධකරුවන් කියන්නේ එකට එකතුන කණ්ඩායමක් තුනක් හතරක් පස් දෙනෙක් ගියක් විඳලා යනවා. අද ඒක යුද්ධයක්. ඒකයි අපි දකින්නේ. ඒ වගේම මත්ද්‍රව්‍ය පිළිබඳ ඒක තව යුද්ධයක්. පිටරටින් උත් ගෙනෙන. කොහොමවත් මම බලාපොරොත්තු වෙන්නේ මත්ද්‍රව්‍ය මර්ධනය කරන අලුත් නීති ගේන්න එක සංවිධානයක් යටතේ සිවිල් පොලිස් හා මිලිටරි සියල්ලම එකට එකතු කරගෙන ඇන්ටි නාකොටික්ස් කමාන්ඩ් ඇක්ට් කියලා අලුත් ව්‍යාපාරයක් ගෙනල්ලා ඒකෙමයි බලතල දෙනවා. ඒ කණ්ඩායම ඕනනම් දීර්ඝකාලීනව රඳවාගෙන තියන්න. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. ජනාධිපතිවරණය සැප්තැම්බර් 21 වෙනිදා පවත්වන. ඔබේ යුතුකම, පොලිසියේ යුතුකම නීතිය සාමය ආරක්ෂා කළා. නීතිය යටතේ මේ ඡන්දෙ ගෙනියන්න. ජනාධිපති හැටියට ඒක මගේ යුතුකමක්. ඒක මැතිවරණ කොමිසමේ යුතුකමක්. ඒක පොලිසියේ යුතුකමක්. මේ සැරේ ප්‍රචණ්ඩ ක්‍රියා ඇති වෙන්න බෑ. ඒ ගැන අපි විශේෂයෙන්ම ක්‍රියා කරන්න ඕමනේ. ඇයි අපි මේ මැතිවරණේ තියන්නේ? අපිට නීතිය සාමය තියෙන නිසා, අපිට ව්‍යවස්ථාව තියෙන නිසා. ඒ ව්‍යවස්ථාව අනුව ක්‍රියා කරනවා නම් අපි ආණ්ඩුව ඇති කරන්නේ, ආණ්ඩු මාරු කරන්නේ ව්‍යවස්ථාව අනුව. 1931 ඉඳන් සර්වජන ඡන්දය යටතේ, ප්‍රජාතන්ත්‍රවාදය යටතේ අඛණ්ඩව ආණ්ඩුවක් ගෙනිල්ලා තියෙන්නේ ශ්‍රී ලංකාව විතරයි. ආණ්ඩුව බාර අරගෙන අද ස්ථාවර කළා, අපි බංකොලොත් භාවයෙන් පිට වෙලා ඒ වගේම අද අපිට ඡන්දේ තියන්න පුළුවන්. ඒක නිකරුවනම් මොකද වෙන්නේ? එක එක අය කිව්වා මේව ඇති කරන්න, මේ ආණ්ඩුව ඇති කරන්න, මේක පන්නලා දාන්න සමහර උසාවියට යනවා කිව්වා. තියෙන වෙලාව මේව බලාගෙන ඉන්න බෑ. ක්‍රියා කරන නම් ක්‍රියා කරන්න. ඒ ඔක්කොම නිසා තමයි අද මේ ඡන්දේ තියෙන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.